Apple iPhone එකක් තියෙනවා නම් ගොඩක් වෙලාවට storage full ප්‍රශ්නයක් එනවා. iCloud එක full ප්‍රශ්නයක් එනවා. කොහොමද අපි මේකට විසඳුමක් ගන්නෙ? අපේ photos, videos Apple iPhone එකේ අපි නිදහසේ තියාගෙන ඉන්නේ කොහොමද? මේ ගැන තමයි අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ. මේක අද අපි කොටස් කීපයකට බෙදනවා. ඔයාට අද මම explain කරනවා ඒ වගේම කරලා පෙන්නනවා iCloud Plus එකක් ගන්නෙ කොහොමද කියලා. ඒ වගේම physical pen drive එකක් එහෙම නැත්නම් hard drive එකක් පාවිච්චි කරන්නේ කොහොමද? ඔයාගේ computer එකට backup කරගන්නේ කොහොමද? මේ වගේ ගොඩක් දේවල් අද අපි කතා කරන්න සූදානම් වෙනවා. පළවෙනි දේ තමයි ඔයා iPhone එක ගන්නකොටම මේක තීරණය කරා නම් ගොඩක් දුරට මේ ප්‍රශ්නේ එන එක වලකිනවා. උදාහරණයක් විදිහට ඔයාලා දන්නවා Apple iPhone එකක් මිලදී ගන්නකොට 128GB වල ඉඳගෙන 256 වෙන්න පුළුවන් 512GB වෙන්න පුළුවන් 1TB දක්වා මිලදී ගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මේ තියෙන්නේ මංගාව තියෙන 1TB ස්ටෝරේජ් එකක් තියෙන iPhone එකක්. හිතලා බලන්න ෆොටෝස් නම් කීයක් ගහන්න පුළුවන්ද? වීඩියෝස් නම් කොච්චරනම් රෙකෝඩ් කරන්න පුළුවන්ද? මූවිස් උනත් සේව් කරලා තියාගන්න පුළුවන්ද? ඇප්ස් ගේම්ස් කොයිතරම්නම් පුරවන්න පුළුවන්ද? එතකොට ඔයා iPhone එක මිලදී ගන්න කලින්ම ඔයාගේ අතේ බජට් එක තියෙනවා නම් ලොකු ස්ටෝරේජ් එකක් මිලදී ගත්තොත් මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. නමුත් හැමෝටම මේක කරන්න බෑනේ. ඒකට තමයි අද මේ සොලියුෂන්ස් ටික කියලා දෙන්න සූදානම් වෙන්නේ. පළවෙනි එක තමයි iCloud Plus එකක් අපි මිලදී ගන්නේ කොහොමද කියන එක. මුලින්ම අපි බලමුකෝ අපේ iCloud එක කොයිතරම් පිරිලාද කියලා. ඔයාට settings app එකට යන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන ඔයාගේ නම එතන tap කරන්න. ඔයාට පේන මෙතන ටිකක් පහළට ආවම iCloud 5GB කියලා මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඔයා ගාව තියෙන ඕනම iPhone එකක අනිවාර්යෙන් මේක තියෙන්න ඕනේ. ඔයාට පේනවා ඇති 5GB පිරිලා තව මෙගාබයිට් ගානකුත් පිරිලා කියලා මෙතන පෙන්නනවා. සම්පූර්ණයෙන්ම රතු වෙලා කියන්නේ ඔයාගේ iCloud එක එහෙමත් නැත්නම් ඔයාගේ cloud storage එක සම්පූර්ණයෙන්ම පිරිලා. දැන් මේ පහළට ඇවිල්ලා බැලුවොත් ඔයාලට පේනවා ඉතින් මොනවටද මොනතරම් data ගිහින් තියෙනද කියලා පෙන්නනවා. ෆොටෝස් වලට item මෙච්චරක් තියෙනවා, drive එකේ මෙච්චරක් තියෙනවා. එතකොට මේ හැම එකම මෙතන තියෙනවා. මේ වෙලාවේ නම් pause වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ. හරි. ඒකත් අපි පොඩ්ඩකට අමතක කරමු. see all ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාගේ iCloud එකට backup වෙන්න ඕනේ මොනවද, වෙන්න ඕනේ නැත්තේ මොනවද කියලා මෙතන select කරන්න පුළුවන්. දැන් ඔයාගේ ෆොටෝ iCloud එකට backup වෙන එක ඔයාලට කරදරයක් නම් මෙන්න මෙතනට ගිහිල්ලා මේ on වෙලා නේ තියෙන්නේ. ඇතුළට ගිහිල්ලා off කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට email මේ ඕන දෙයක් on off කරගන්න පුළුවන් කියලා දැන් ඔයාලට තේරෙනවා ඇති. හරි. ඔතනින් තමයි අපි දැනගන්නේ අපේ iCloud එක free හම්බෙලා තියෙන iCloud එක දැනටමත් පිරීලා කියලා. එහෙනම් අපි කොහොමද මේකේ ස්ටෝරේජ් එක වැඩි කරගන්නේ? මම ආයත් settings වල සුපුරුදු තැනටම යනවා අපේ profile එකට. iCloud ඇතුළට යනවා. ඔයාට පේනවා ඇති මේක පිරීලා නිසා upgrade to 50GB for USD එකකටත් අඩුවෙන් කියලා මාසෙකට මෙන්න මෙතන මේ විදිහට මේගොල්ලෝ කියලා තියෙනවා. මම මේක මේ විදිහට tap කරොත් ඔයාට පේනවා ඇති මේ තමයි ඔයාගේ iCloud එක එහෙමත් නැත්නම් cloud storage එක වැඩි කරගන්න පුළුවන් තියෙන basic options ටික. මොනවද? GB 50ක් මාසෙට මෙන්න මේ වගේ ගාණක් වෙනවා. GB 200ක් ගත්තොත් මාසෙට මෙන්න මේ වගේ ගාණක් වෙනවා. ටෙරාබයිට් දෙකක් මාසෙට ගත්තොත් මෙන්න මේ වගේ ගාණක් වෙනවා. ඔයාට අවශ්‍ය නම් තව දුරටත් මේවා මිලදී ගන්න පුළුවන්. දැන් මම මේක ඔයාලට පෙන්වන්න ඕන නිසාම මේ GB 50 එක අරගෙන පෙන්වන්නම්. මෙතන තියෙනවා upgrade to iCloud Plus කියලා. සල්ලි දීලා ගත්තොත් ඒගොල්ලෝ කියන්නේ iCloud කියලා නෙමෙයි iCloud Plus කියලා. ඔයාලට පේනවා ඇති දැන් සාමාන්‍ය iCloud එක ගත්තොත් storage එක විතරක් නෙමෙයි මේ private relay කියන එක, hide my email, custom email domain, HomeKit secure video වගේ තව features හම්බ වෙනවලු. ඔයාලට පුළුවන් මේ learn more ඇතුළට ගිහිල්ලා ඒ දේවල් පොඩ්ඩක් කියවලා බලන්න. ඔයාලට දැන් මේවත් select කරන්න පුළුවන් ඔයා ගෙවන ගාන අනුව. ඔන්න මම මේක මේ විදිහට tap කරා upgrade කරා. ඔයාලට පේනවා ඇති දැන් අපි pay කරන්න තමයි සූදානම් වෙන්නේ subscribe. ඊට පස්සේ ඔයාගේ iCloud එකේ password එක හරිය fingerprint එක හරියයි. ඔන්න අපි subscribe කරා. ඊළඟට ඔයා මේකට payment method එකක් තවමත් add කරලා නැත්නම් මෙන්න මේ විදිහට payment method එක add කරන්න කියලා button එකක් එනවා. ඔයාගේ card එකේ details ටික මෙතනට දෙන්න තමයි තියෙන්නේ. Welcome to iCloud Plus කියලා මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති GB 50ක storage එකක් හම්බුණා. මම අර කලින් කිව්වා වගේ මේ features ටිකක් හම්බුණලු. අපි චුට්ටක් බලමුද storage එක කොහොමද හම්බ වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ විදිහට ඔයාලට ඇතුළට විස්තර ගිහින් බලා ගන්න පුළුවන්. මම මේක done කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අර රතු වෙලා තිබුණු storage එක GB 50න් 5යි කියලා තමයි පෙන්වන්නේ. ඒ කියන්නේ මේක ඇතුළට ගියාම ඔයාලට පේනවා ඇති
ස්ටෝරේජ් එක මෙන්න මේ විදිහට ටිකක් වෙනස් වෙලා තියෙනවා. දැන් අපිට අපේ WhatsApp backup කරන්න, iCloud photo backup කරන්න, videos backup කරන්න, email සහ අනිත් apps වල දේවල් පවා හොඳට GB 50ක් backup කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ තවත් iPhone එකක්. මම එකම Apple ID එකෙන් තමයි මේකටත් log වෙලා ඉන්නේ. ඔයාලට පේනවා ඇති මේක ඇතුළට ගියාට පස්සෙත් අපිට අර එක iPhone එකකින් iCloud එක ගත්ත නිසා මේකටත් මේ GB 50 වැඩ කරන්න පුළුවන්. තව උදාහරණයක් පෙන්නන්නම්. මේ තියෙන්නේ මගේ Apple පරිගණකය. මේකටත් මම එකම Apple ID එක තමයි පාවිච්චි කරන්නේ. මේකෙත් iCloud එක ඔයාලට පේනවා ඇති අර GB 50ම වෙලා තියෙනවා. මේකෙන් ඔයාලට ඉගෙන ගන්න තියෙන දේ තමයි ඔයා එකම Apple ID එක පාවිච්චි කරමින් Apple devices එමන් නැත්නම් Apple පරිගණක, Apple tablet, ඒ කියන්නේ iPad මේ හැම දෙයක්ම එකම iCloud එකේ පාවිච්චි කරත් ඔයාට මේ GB 50 හැම දේ අතරම ෂෙයා කරගෙන පාවිච්චි කරන්න පුළුවන් එක තමයි මේකෙදි ඔයාට ලැබෙන ලොකුම වාසිය. දැන් iCloud එක අපි ඇක්ටිවේට් කරගත්තා වගේ නෙමෙයි. ඔයා හැම මාසෙම දැන් මාසිකවනේ මේක ඔයා ගෙවන්නේ. මේක ගෙවන්න සිද්ධ වෙනවා. ගෙවුවේ නැත්තම් මොකද වෙන්නේ? ඒගොල්ලෝ ටික දවසක් යනකම් ඔයාලට රිමයින්ඩ් එකක් එවනවා. ඊට පස්සේ සමහර විට මේ දේවල් ඩිලීට් කරලා දාන්නත් ඉඩ දෙනවා. ඉතින් ඒ නිසා මේක අර කොටිවල් ගියල්ලා ගත්තා වගේ තමයි ඔයා අනිවාර්යෙන් ඒ ස්ටෝරේජ් එකට සදාකල් එහෙම නැත්නම් එතන data තියෙනකම්ම ඔයාට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඔයාට මාසිකව ගෙවන්න පුළුවන් ගානට සහ ඔයාට ස්ටෝරේජ් එක ගැලපෙන ගානට මේක මිලදී ගන්න ඔයා අනිවාර්යෙන් ඔළුවේ තියාගන්නම සිද්ධ වෙනවා. ඊළඟට ඔයාට තියෙන සුපිරිම ඇප් එකක් තමයි මේ Google Drive කියන ඇප් එක. මේකේ නොමිලේ ඔයාට GB 15ක්ම හම්බ වෙනවා. ඔයාට පුළුවන් App Store එකට ගිහිල්ලා මෙන්න මේ වගේ නොමිලේම මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාට පේනවා ඇති මම දැන් මේකට ලොග් වුණාට පස්සේ මෙතන GB 15ක්ම මට නොමිලේ හම්බ වුණා කියලා පෙන්නනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඔයාගේ ගැලරි එකට ගිහිල්ලා ඔයාට අප්ලෝඩ් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකෙන් අයින් කරගන්න අවශ්‍ය වෙන ෆොටෝස් වීඩියෝස් අර නිතර පාවිච්චි වෙන්නේ නැති දේවල් තියෙනවනේ. ඒ දේවල් ඕන තරමක් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මේ share කියන එකට ගිහිල්ලා මෙන්න මෙහෙම Google Drive එකට අප්ලෝඩ් කරන්න විතරයි. ඔයාට පේනවා ඇති ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව මේක අප්ලෝඩ් කරන ස්පීඩ් එක වෙනස් වෙනවා. මේ ටික මෙන්න මේ විදිහට අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාට පුළුවන් ඒ ටික ෆෝන් එකෙන් ඩිලීට් කරලා දාන්න. හැබැයි ඩිලීට් කරලා දාන්න කලින් ආයෙත් මේ Google Drive එකට ගිහිල්ලා රීෆ්‍රෙෂ් කරලා බලන්න ඔයා අප්ලෝඩ් කරපු ටික ලස්සනට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හොඳම දේ තමයි මේක ඔයාගේ කම්පියුටර් එකෙන් සහ අනිත් ඕනම ෆෝන් එකකින් Google Drive එකට ලොග් වෙලා ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව ලැබෙන එක. මම තව එක ටිප් එකක් ඔයාට දෙන්නම්. දැන් GB 15 ඔයාට මදි නම් මෙන්න මෙතනට ගිහිල්ලා මේ ඔයාට තියෙනවා add another account කියලා. ඔයාට තව Gmail accounts තියෙනවා නම් Gmail accounts කීපයක් හදාගෙන GB 15 ඒවා කීපයක් නොමිලේ අරගන්න පුළුවන්. ඒ වගේම ඊට වඩා ඔයා එකම account එක පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මෙතනට ගිහිල්ලා buy storage ගිහිල්ලා අවශ්‍ය නම් විතරක් සල්ලි දීලා ගන්න පුළුවන්. හැබැයි මේ GB 15 accounts කීපයක් හදාගන්න එක ඔයාට හොඳටම ප්‍රමාණවත් වෙයි. ඉතින් වීඩියෝ එක පොඩ්ඩකට අපි නවත්වනවා. ඉතින් ඔයාලත් කැමති ඇති සෝෂල් මීඩියා වල සාර්ථක වෙන්න. YouTube channel එකක් පටන් ගන්න. මේක හරහා අලුත් දේවල් කරන්න. මෙන්න මේ වගේ YouTube golden silver play button ලබා ගන්න. ඒ වගේම YouTube එක හරහා මුදල් උපයන්න. ඉතින් ඒකට කැමති අය වෙනුවෙන් තමයි Master Academy YouTube channel එක අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් YouTube එකේ Master Academy කියලා search එකක් දාලා මේ YouTube channel එකට යන්න. මේක හරහා ඔයාලට අලුත් දේවල් YouTube වල සාර්ථක වෙන හැටි ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. link එකත් පහළ දාලා තමයි තියෙන්නේ. දැන් අපි යන් වීඩියෝ එකේ ඉතුරු ටික බලන්න. ඔන්න ඒකත් ඉවරයි. ඊගව ඔප්ෂන් එක විදිහට මම ඔයාලට දෙන්නම්. ඔයා ගාව Apple පරිගණකයක් Windows පරිගණකයක් තියෙනවා නම් ඔයාගේ Lightning හරි USB Type C හරි කේබල් එක මෙන්න මේ විදිහට ප්ලග් කරපු ගමන් ඔයාගේ ස්ටෝරේජ් එක පෙන්නනවා. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ hard drive එකට ඔයාට පරණ ෆොටෝස් නිතර භාවිතයට ගන්නේ නැති ෆොටෝස් බෑකප් කරලා තියාගන්න. බෑකප් කරනවා කියන්නේ මේ විදිහට කොපි කරලා ඔයාගේ hard drive එකේ ෆෝල්ඩර් එකක් හදලා දිනෙත් එක්ක paste කරලා තියාගෙන ඉන්න එක. එතකොට ඔයාගේ ෆෝන් එක ඒ ටික delete කරලා දැම්මම free වෙනවා. ඔයාට අවශ්‍ය වෙලාවට කම්පියුටර් එකෙන් ආයෙත් දාගන්න පුළුවන්. ඒක හරි සරලයි. ඉතින් ඒක මම අමුතුවෙන්ම කියලා දෙන්න ඕන දෙයක් නෙමෙයි. හැබැයි ඊගව ඔප්ෂන් එක තමයි ඔයාට එක්ස්ටර්නල් ස්ටෝරේජ් එකක් පාවිච්චි කරන එක. දැන් iPhone 16 එකේ තියෙන USB Type C නිසා තමයි මම මේ Type C pen එකක් අරන් තියෙන්නේ. ඔයාගේ ෆෝන් එකේ තියෙන්නේ මේ වගේ Lightning port එකක් නම් මේකට මේ Lightning pen drive එනවා.
ඔයාට පුළුවන් මම මේ පහළ දාලා තියෙනවා මේක මිලදී ගන්න පුළුවන් තැන් ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයාට අවශ්‍ය ස්ටෝරේජ් කැපැසිටි එකෙන් මිලදී ගන්න. මේක හරිම ලේසි පාවිච්චි කරන විදිය. ඔයාට තියෙන ලේසියෙන්ම මෙන්න මේ විදියට ප්ලග් කරන්න විතරයි. ඊට පස්සේ ඔයාගේ iPhone එකේ files කියලා app එකක් තියෙනවා. මේ app එකේ back වුණ ගමන් ඔයාට පේනවා ඇති iCloud drive on my phone සහ transcend කියලා එකක් පෙන්වනවා. දැන් මේකේ brand එක transcend ඉන්න තමයි translate පෙන්වන්නේ. ඔයාගේ storage එකේ brand එක මෙතන පෙන්වනවා. ඒක ඇතුළට ගියාට පස්සේ දැන් මගේ මේ pen එකේ තියෙන videos, films, audios හැම දෙයක්ම මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. නමුත් අද අපේ goal එක අපේ phone එකේ ඉඩ අඩු කරගන්න. අපේ photo videos මේකට transfer කරලා backup කරලා තියාගන්නනේ. ඉතින් ඒක කරන්නත් හරිම ලේසි. ඔයාට පුළුවන් ඔයාගේ photo gallery එකට යන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ select කියන එක දීලා ඔයාගේ phone එකේ තියෙන videos, photos අවශ්‍ය ප්‍රමාණයක් මේ විදිහට select කරගන්න. ඊට පස්සේ ඔයාලා දන්නවනේ මෙතන මේ share button එක මේ විදිහට tap කරාට පස්සේ හිමීට පහලට යන්න save to file කියලා option එකක් තියෙනවා. මේක select කරලා මෙතන තියෙන්නේ iCloud එක ආය back කරලා තව සැරයක් back කරාට පස්සේ transcend කියන එක පෙන්නනවා. මේක ඇතුළට ගිහිල්ලා ඔයාට පුළුවන් කැමති folder එකක් ඇතුළට. දැන් උදාහරණයක් විදිහට මම යන්නම්කෝ මේ AC folder එක ඇතුළට. AC folder එක ඇතුළට මේක මෙන්න මේ විදිහට save කරන්න විතරයි තියෙන්නේ. දැන් අපි ෆයිල්ස් කියන එකට ගිහිල්ලා transcend කියන එක ඇතුළට AC කියන එක ඇතුළට ගියාට පස්සේ මෙන්න මම කොපි කරපු වීඩියෝස් ටික ෆොටෝස් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක ගලවලා පරිස්සමට අරන් තියන්න. ඔයාගේ ගැලරි එකේ මේවා බෑකප් එක තියෙන නිසා ඩිලීට් කරලා දාලා ෆෝන් එක ෆ්‍රී කරගන්න දැන් ඔයාට පුළුවන්. දැන් ඒ විදිහ පෙන් ඩ්‍රයිව් විතරක් නෙමෙයි. ඔයාට අවශ්‍ය නම් මෙන්න මේ වගේ ඇඩැප්ටර්ස් තියෙනවා මාකට් එකේ මිලදී ගන්න. උදාහරණයක් විදිහට මම ඒකෙත් AliExpress links වගේ දේවල් පහළ description එකේ comment section එකේ දාලා තිනවා. ඔයාට පුළුවන් ඒකට ගිහිල්ලා ඒ දේවල් අවශ්‍ය නම් මිලදී ගන්න. දැන් මේකේ ඇඩැප්ටර් එක ඔයාගේ ෆෝන් එකට ගහලා ඔයා ගාව තියෙන portable USB hard drive එකක් සාමාන්‍ය pen drive එකකට උනත් data copy කරන්න ඒකේ තියෙන data ෆෝන් එකට දාගන්න මේක නිසා හැකියාව ලැබෙනවා. ඉතින් අවසාන වශයෙන් මම ඔයාලට පොඩි ටිප්ස් ටිකක් දෙන්නම්. දැන් මේ ටික පොඩ්ඩක් ඔයාලා ඔළුවේ තියාගන්න. ඔයාට අනවශ්‍ය apps, ඒ වගේම අනවශ්‍ය photos, අනවශ්‍ය videos, අනවශ්‍ය games ඉගෙනවා නිතරම පාවිච්චි කරන්නේ නැහැ. ඒ කියන්නේ අනවශ්‍යයි කියලා හිතෙනවා නම් ඔයාට අවුලක්ම නැතුව මේ දේවල් uninstall කරලා දාන්න පුළුවන් නේ. ඒ හින්දා බය නැතුව uninstall කරලා දාන්න. දෙවෙනි එක තමයි ඔයාට සමහර වෙලාවට app එකේ settings වලට මෙන්න මේ විදිහට ගියාට පස්සේ මේ දේවල් delete කරන්න නෙමෙයි offload කරලා දාන්න පුළුවන්. එතකොට මේකේ data ටික තියෙනවා app එක delete වෙලා යනවා. ආය කවදා හරි ඔයා app එක install කරගත්තොත් අර data ටිකත් මේකේ තියෙනවා. එතකොට යම් තාක් දුරකට storage එක ඔයාට වැඩි කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේකට පාවිච්චි කරනවා ගොඩක් වෙලාවට මේ cloud storage එහෙමත් නැත්නම් cloud services දැන් ජනප්‍රිය නිසාම දැන් මූවි එකක් බලන්න අපි ඒක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරන් හරි වෙන ක්‍රමයකින් බලනවට වඩා Netflix වගේ එකක සබ්ස්ක්‍රිප්ෂන් එකක් සමහර විට අරගෙන බලන එක ඔයාලට හොඳයි කියලා හිතෙන්න පුළුවන්. ඒ වගේම සින්දු අහනකොට සින්දු ෆෝන් එකේ තියන් ඉන්නවට වඩා මේ වෙනකොට YouTube Premium ලගේ YouTube Music තියෙනවා, Apple Music තියෙනවා. ඉතින් එතකොට මේ වෙනකොට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුත් ඔයාලට ෂේප් එකේ ගන්න පුළුවන් නිසා මම හිතනවා මේ වගේ cloud services පාවිච්චි කරනවා නම් ඔයාලට තවත් වැදගත් වෙනවා කියලා. ඇත්තටම අපි මේ අද කතා කරපු iCloud එක, Google Drive එක පවා cloud services විදිහට තමයි අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. එතකොට අපේ ෆෝන් එක ඇතුලේ තියෙන්නේ අපේ ෆෝන් එක රන් වෙන්න සහ එදිනෙදා අවශ්‍ය දේවල් විතරයි. අනිත් හැමදේම අපි cloud වල තියාගෙන ඉන්නකොට ලෝකේ ඕනම තැනක ඉඳන් access කරන්න අපිට අවස්ථාව හම්බ වෙන එක ගොඩක් ලොකු benefit එකක්. මේ ප්‍රශ්න තමයි Apple iPhones පාවිච්චි කරන අය මගෙන් නිතරම අහලා තිබුණු ගැටලුව. ඔන්නෝකට මම විසඳුම අරගෙන ආවා. ඔයාගේ හොඳම Apple යාළුවා වෙනුවෙන් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. මේ පණිවිඩෙත් බලලම අපි ඊගාව වීඩියෝ එකට යමු. ඉතින් අදත් සිංහල ගීක්ෂත් එක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. Chanux bro තාමත් subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට subscribe කරලා notification bell icon එක click කරන්න. Instagram එකේ TikTok එකේ Chanux bro follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් ඔයාලට තවත් බලා ගන්න පුළුවන් මොනවා කරොත්ද YouTube app එකේ හරි web එකේ හරි Chanux bro කියලා search එකක් දැම්මොත්. ඉතින් අද සිංහල ගීක් ෂෝත් එක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. ඊගව සිංහල ගීක් ෂෝ එකෙන් මේ වගේ අලුත් වීඩියෝස් ගොඩක් අරන් ඉක්මනට හම්බෙනවා. ඔයාගේ යාළුවෙක් වෙනුවෙන් තවත් අලුත් දේවල් ඉගෙන ගන්න කැමති කෙනෙක් වෙනුවෙන් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා.